බූවල්ල ගැන ඔයාලා මෙන්න මේ ටික දැනගෙන හිටියොත් හොඳටම ඇති. මේ බූවල්ල කියන්නේ මුහුදේ ජීවත් වෙන සතුන්ගෙන් ඉහළ බුද්ධියක් තියෙන සතෙක්. මෙයාට අත් අටක් තියෙනවා වගේම ඔයාලා දන්නවද මෙයාගේ ශරීරයේ කිසිම ඇට සැකිල්ලක් නෑ. ඒ හින්දා මෙයාට ඕනෑම කුඩා සිදුරකින් වුණත් පහසුවෙන් රිංගලා යන්නේ හැකියාව තියෙනවා. මෙයා ඉතාමත් දක්ෂ දඩයක්කරුවෙක්. ඒ වගේම මාංශ භක්ෂක සතෙක්. මෙයාට ශරීරයේ පාට වෙනස් කරන්න පුළුවන් හැකියාවක් තියෙනවා. ඒ හින්දා ඕනෑම පරිසර පද්ධතියක පහසුවෙන් ජීවත් වෙන්න පුළුවන්. මෙයාලා දඩයම් කිරීමේදී වගේම සතුන්ගෙන් ආරක්ෂා වෙන්න ශරීරයෙන් අමුතු ද්‍රාවණයක් විහිදවනවා. ඒ ද්‍රාවණයේ විසක් තියෙන හින්දා ගොදුරු අඩපණ කරගන්න මෙයාට පුළුවන්. බූවල්ලට තියෙන්නේ වසර දෙකක තුනක වගේ කෙටි ජීවිත කාලයක්. ඉතින් මෙයාලා බිත්තර දාන්නේ පොකුරු විදියට. ඒ බිත්තර වලින් පැටවුන් එනකන් බූවල්ලන්ගේ ගැහැණු සත්වයා ආහාර ගන්නෙ නෑ. ඒක එයාගේ මරණයට මුල්ම හේතුව වෙනවා. ඒ නිසා බිත්තර වලින් එන පැටවුන්ට සිද්ධ වෙනවා තමන්ගේ ජීවිතය තනියම ආරක්ෂා වෙලා ඉදිරියට අරගෙන යන්න. ඉතින් ඔයාලා දන්නවද මේ බූවල්ලට හදවත් තුනක් තියෙනවා. මෙයාගේ ලේ නිල් පාටක් ගන්නවා. ඒ වගේම මෙයාලට අඩු ඔක්සිජන් තත්ත්වයක වුණත් පහසුවෙන් ජීවත් වෙන්න පුළුවන්. ඉතින් මං හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් තවත් මේ වගේ වීඩියෝ බලන්න Fish Talk YouTube නාලිකාව දැන්ම subscribe කරන්න. ඔයාලට හිතෙන දේ පහළින් කමෙන්ට් කරන්න. අනිත් අයටත් බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න. එහෙනම්.